සුබ දවසක් සියලු දෙනාටම LNM Education YouTube channel එකට ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මේ YouTube channel එකේ අරමුණ තමයි අධ්‍යාපනයට උනන්දුවක් දක්වන ගොඩක් පිරිසකට අත්දැකීම් දීමට. ඒ කියන්නේ අපි මූලික වශයෙන් අත්දැකීම් දීමට බලාපොරොත්තු වෙන්නේ උසස් පෙළට අදාළ වාණිජ්‍ය විෂය ධාරාවේ විෂයන් 3 මූලිකත්වයේ අරගෙන අද දවසේ අපි මුලින්ම කතා කරන්නේ වාණිජ්‍ය විෂය ධාරාවේ ව්‍යාපාර අධ්‍යයන විෂයට අදාළ පළමු පාඩම මූලික සංකල්ප ටික හරි අපි පාඩමට යමු වැඩි වෙලා නොගෙන. එතකොට පුතේ ව්‍යාපාර පදනම හා පරිසරය තමයි ව්‍යාපාර අධ්‍යයනයේ පළවෙනි පාඩම. සිලබස් එකට දාලා පළවෙනි පාඩම ව්‍යාපාර පදනම හා පරිසරය. එතකොට ව්‍යාපාර පදනම හා පරිසරයේදී ඉස්සරම අපි හඳුනා ගන්න ඕනේ මොකද්ද ව්‍යාපාරය කියන්නේ. ව්‍යාපාරයක් කියලා කියන්නේ මොකද්ද? හිතින් මවා ගන්න. ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද කියලා හිතින් මවා ගන්න. ඒ කියන්නේ ඔයාලා දැනටමත් දන්නවා ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද කියලා. ඒ කියන්නේ නිර්වචනානුකූලව තීරයට අදාළව දන්නේ නැති වුණාට ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද දැක සංකල්පය ඔයාගේ හිතේ දැනටමත් තියෙනවා. බලමු තීරයට අදාළ ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද කියලා. ලාභ ලැබීමේ හෝ නොලැබීමේ අරමුණින් පවත්වාගෙන යන මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරාලීම සඳහා අවශ්‍ය භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ බෙදා හැරීම අලෙවි හා අනුබන්ධ සියලු කටයුතු තමයි ව්‍යාපාරයක් විදිහට හඳුන්වලා තියෙන්නේ. ඒ වගේම පුතේ මිනිස් අවශ්‍යතා හා උවමනා ඉටු කිරීම සඳහා ඇති ඕනෑම ආර්ථික කටයුත්තකුත් ව්‍යාපාරයක් ලෙස හඳුන්වනවා. මෙතන සමහරක් වෙලාවට O level වලට ඒ කියන්නේ සාමාන්‍ය පෙළට වාණිජ්‍ය විෂය ධාරාව හදාරපු ළමයි ප්‍රශ්නයක් නැතුව ඇති. එහෙම හදාරන්න නැතිව උසස් පෙළට පිණි සිටින ළමයි ඒ කියන්නේ වාණිජ්‍ය විෂය ධාරාවෙන් පිණි සිටින ළමයින්ට අවශ්‍යතා මොනවද, වමනා මොනවද, ලාභ ලබන්නේ මොනවද, ලාභ නොලබන්නේ මොනවද, මේ වගේ පොඩි ගැටලු ටිකක් අනිවාර්යයෙන්ම මතුවෙනවා මේ නිර්වචන මේ බලනකොට. ඒකින්ද දැනට නිර්වචන ඔලුවට දාගන්න නැතුව අපි බලමු පාඩම ඉස්සරහට ගිහිල්ලා මේ මොකද මේ අවශ්‍යතාව කියන්නේ මොකද්ද, වමනා කියන්නේ මොකද්ද, ලාභ ලබන්නේ මොකද්ද, ලාභ නොලබන්නේ මොකද්ද, ඔය ඔක්කොම අපි ඉස්සරහට හඳුන්වනවා. ඒකින්ද අපි ඉස්සරහට ගිහින් බලමු මොකද්ද කියලා මේ කැටගරි එකේ මේ තියෙන මේ නිර්වචනයේ ඇත්තටම තේරුම මොකද්ද කියලා දන්නේ නැති ළමයෙක්. ඒතකොට පුතේ අපිට ඉස්සරෝම ඉගෙන ගන්න උවමනා දේ තමයි දැන් අතනත් නිර්වචනයේ තිබ්බන අවශ්‍යතා හා උවමනා ඉටු කිරීමට සමත් ඕනෑම ආර්ථික කටයුත්තක් අවශ්‍යතාවක් වෙනවා මේ ව්‍යාපාරයක් වෙනවා කියලා. ඒතකොට අවශ්‍යතා කියන දේ ප්‍රධාන වශයෙන්ම අපිට ඉගෙන ගන්න ඕන මූලිකම සංකල්පයක්. ඒතකොට අවශ්‍යතාවයක් කියලා කියන්නේ මිනිසා විසින් අනිවාර්යයෙන්ම සපුරා ගත යුතු කායික හා මානසික තත්ත්වයන් විදිහට තමයි නිර්වචනයේ තියෙන්නේ. ඒතකොට පුතේ මොනවද මේ මිනිසා විසින් අනිවාර්යයෙන්ම සපුරා ගත යුතු දේ? සාමාන්‍ය හිතලා බලන්න මිනිසෙක් ජීවත් වීමට අවම වශයෙන් සපුරා ගන්න ඕන දේ. එහෙම දේවල් ටිකක් තියෙනවනේ. ආහාර, ඇඳුම් පැළඳුම්, නිවාස, අධ්‍යාපනය, සෞඛ්‍ය මේ වගේ දේවල් තමයි චූටි කාරණේ. චූටි වැඩි ඔලුවට ගන්න හිතන්න එපා. මේ සංකීර්ණව හිතන්න යන්න එපා. මේ සාමාන්‍ය දෙයක් හැම වෙලෙම කියනවා වගේ තියරි ඔලුවට දාගන්න කටපාඩම් කරන්න යන්න එපා. තියරි කියන්නේ නිකන් මනෝමයෙන් හිතලා බලන්න මොකද්ද මේ කියන්නේ කියන එක ඒක විතරක් ඔලුවට දාගන්න දැනට මේක කටපාඩම් කරගන්න යන්න එපා. එහෙම වුණොත් එහෙම ගොඩාක් අමාරුයි. මොකද මේ විශාල සංකීර්ණ විෂයක් තමයි විෂය කාණ්ඩයක් තමයි මේ වාණිජ්‍ය විෂය කාණ්ඩය කියන්නේ. ඒකින්ද මේ කටපාඩම් කරන්න ගියොත් ගොඩාක් අමාරුයි වෙනවා. ඊට පස්සේ පුතේ අවශ්‍යතා වැඩි දුර පැහැදිලි කරගන්න සීමිත මේ මොනවද ලක්ෂණ ටික අපි හඳුනාගමු. එතකොට අවශ්‍යතාවල පළවෙනි ලක්ෂණයක් දීලා තියෙනවා සීමිත වීම. මොකද්ද මේ අවශ්‍යතාවක් කියන්නේ මොකද්ද පුතා? දැන් අපි කතා කරන්නේ අවශ්‍යතාවක් කියලා කියන්නේ මොකද්ද? ජීවත් වීමට අනිවාර්යයෙන්ම සපුරාගත යුතු දේවල්. එතකොට දැන් මේ අනිවාර්යයෙන් සපුරාගත යුතු දේවල් සීමිත වෙනවලු. ඒ කියන්නේ සීමිත වෙනවා කියන්නේ ඇත්තටම මේවා ටිකයි ඕනේ. ගොඩාක් මේ කියන්නේ මිනිහෙකුට ජීවත් වෙන්න ගොඩාක් දේවල් ඕනේ නැහැනේ. සීමිත ටිකක් අවම වශයෙන් ජීවත් වෙන්න අවශ්‍ය වෙන්නේ සීමිත ටිකක්. ඒකින්ද තමයි අවශ්‍යතාවල ලක්ෂණ සීමිත වෙනවා කියලා මෙතෙන්දී කියන්නේ. ඊළඟකාරදී පොදුයි. සෑම මිනිහෙක්ම ගත්තම ජීවත් වෙන්නනේ උත්සාහ කරන්නේ. එතකොට එයාට ජීවත් වීමට අවම ලක්ෂණ ටිකක් නුවමනා වෙන්නේ. එහෙම වුණාම පොදු වීම කියන්නේ ඒක සෑම මිනිසෙක්ගේම අවශ්‍යතාව කියන එක පොදුයි. ආහාර කියන එක ගත්තත්, ඇඳුම් කියන එක ගත්තත්, අධ්‍යාපනය කියන එක ගත්තත් සෑම මිනිහෙක්ගේම පොදු කාරණාව. ඒකින්ද තමයි මෙතන පොදු වීම කියලා දාලා තියෙන්නේ. එතකොට අත්‍යවශ්‍යම සපුරාගත යුතු වීම. අනිවාර්යයෙන්ම
ඒක නිර්වචනෙත් කියලා තියෙන අවශ්‍යතාවක් කියනකොට ඒක අත්‍යවශ්‍යම සපුරාගත යුතුයි. එතකොට ඒ කාරණෙත් පැහැදිලි. නිර්මාණය කළ නොහැකි වීම. මේක තමයි මේක පොඩ්ඩක් තේරුම් ගන්න අමාරු වෙයි. නිර්මාණය කළ නොහැකි වීම කියන්නේ පුතේ අවශ්‍යතාවක් කියන එක නිර්මාණය කරන්න බෑ. ඒක උප්පත්තියම අවශ්‍යතාවක් කියනද එනවා. ඒ කියන්නේ දැන් මිනිහෙක් ඉපදුන ගමන් මෙයා ජීවත් වීමට අවශ්‍ය අනිවාර්ය ටිකක් නිර්මාණය කරගන්න බෑනේ. එයා ඒක උපතින්ම අරන් එනවා. ඒ කියන්නේ අවශ්‍යතාවක් කියන්නේ නිර්මාණය කළ නොහැක්ක. මේකේ විරුද්ධ පැත්තකුත් තියෙනවා. අපි ඒක ඉස්සරහට කතා කරමු. සමාජ බලවේග මගින් වෙනස් කළ නොහැකි. නිර්මාණය කරන්න බැයි නම් කොහෙත්ම සමාජ බලවේග වලින් වෙනස් කරන්න බෑනේ. එතකොට ඒකත් පැහැදිලි. එතකොට අවශ්‍යතාවල ලක්ෂණ පැහැදිලි වෙනවා. අපි පුතේ ඊට පස්සේ මම වැඩිදුර කාරණයකට මෙතන මේ යන්නේ මනෝවිද්‍යාව හා කළමනාකරණ විද්‍යාව පිළිබඳ මහාචාර්යවරු වන ඒබ්‍රහම් මාස්ලෝ මහතා අවස්ථා දූරාවලිය කියලා දූරාවලියක් ඒ කියන්නේ පිරමීඩාකාර දූරාවලියක් ඔයාලට මෙන්න මෙහෙම මේක චුට්ටක් පැහැදිලි මදි ඇති ඒක ඔයාලට පැහැදිලි කරගන්න පුළුවන් ඉස්සරහා යටින් තියෙන අපේ නෝට් එකෙන් මම ඒක පැහැදිලි කරලා දෙන්නම් ඔයාලට පුතේ මේ යටින් තියෙන ලොකුම කොටුවේ තියෙන භෞතික අවශ්‍යතා. භෞතික අවශ්‍යතා ඒ කියන්නේ යා කොටස් කරලා තියෙනවා එකින් එක. ඒ කියන්නේ මුලින්ම ඉටු කරගන්න ඕනේ මොනවද? ඊළඟට මොනවද ඉටු කරගන්න ඕනේ? ඊළඟට මොනවද ඉටු කරගන්න ඕනේ? එහෙම පියවරෙන් පියවරට තමයි මෙයා පිරමීඩාකාරව මේක මේ කවුද මේ ඒබ්‍රහම් මාස්ලෝ මහතා දාලා තියෙන්නේ. ඒකට පුතේ පළවෙනි කොටුවේ තියෙන්නේ භෞතික අවශ්‍යතා. මේවට බඩගින්න, පිපාසය, එතකොට නිවහන, ඒ වගේ මේ මූලික භෞතික අවශ්‍ය දේවල්. භෞතිකව මිනිසෙකුට අවශ්‍ය දේවල් ජීවත් වෙන්න මානසික නෙවෙයි භෞතික අවශ්‍ය දේවල් තමයි පළවෙනි එකෙන් තියෙන්නේ. ඒතකොට දෙවෙනි එකෙන් තියෙන ආරක්ෂක අවශ්‍යතා. එතකොට මේකේ ආරක්ෂාව කියන්නේ ජීවිත ආරක්ෂාව. ස්වකීය ආරක්ෂාව. රැකියාවේ තියෙන ආරක්ෂාව. තමයි පවුලේ සමාජිකයන්ගේ සමීපතයන්ගේ ආරක්ෂාව තමයි මේ මනෝවිද්‍යා න්‍යායකින් තමයි මේ මහත්මයා මේ විදිහට මේක විස්තර කරලා දීලා යන්නේ. මේක මම මේ කියන්නේ මේ අමතර කාරණයක් විදිහට නැත්තම් මේක මේ සමහර ප්‍රශ්නවල අහනවා නැත්නම් අහනවා මේ ඒබ්‍රහම් මාස්ලෝ මහතාගේ අවශ්‍යතා දූරාවලිය ගැන වැඩි වශයෙන් බහුවර්ණ ප්‍රශ්න වගේ ප්‍රශ්න පත්‍රයේ වගේ අහන තැන් තියෙනවා. ඒ වුණාට මේක සිලබස් එකේ ගොඩක් දුරට එම් කරලා උගන්වන්නේ නැහැ. එතකොට මම දෙවෙනි කාරණේ විදිහට මොකද්ද කිව්වේ? දෙවෙනි කොටුවෙන් තියෙන්නේ ආරක්ෂණ අවශ්‍යතා. එතකොට තුන්වෙනි කොටුවේ තියෙන පුතේ සමාජ අවශ්‍යතා. සමාජ අවශ්‍යතා කියලා මොකද්ද කියලා හඳුනනොත් මේ දැනගත්තොත් එහෙම ආදරය, කරුණාව, තම සමාජයේ කොටස් බව දැනෙන ඉඩ නිර්මාණය කර ගැනීම, විරුද්ධ ලිංග ආකර්ෂණය, ඒ වගේ මිතුරු ඇසුර, ඒ වගේ දේවල් තමයි මේ තුන්වෙනි කොටුවේ ආරක්ෂණ සමාජ අවශ්‍යතා විදිහට හඳුන්වන්නේ. ඒතර පුතේ තියෙනවා හතරවෙනි කොටුව. හතරවෙනි කොටුවේ තියෙනවා සම්මානනීය අවශ්‍යතා. සම්මානනීය අවශ්‍යතා කියන්නේ පුතේ මේක මේ නිකන් මේ මිනිහෙක්ගේ අර කැපී පෙනෙන්න ඉගෙන ගන්න මේ කැපී පෙනෙන්න හදනවා කියන්නේ. කියන්නේ කොතනක වුණත් ඕන මිනිහෙක් කැමති දැන් තරුණ වයසේ ඉන්න කෙනෙක් තමයි කැපී පෙනෙන්න කැමති. එතකොට ඒ වගේ අවශ්‍යතා තමයි සම්මානනීය අවශ්‍යතා. ඒ කියන්නේ කොතන ගියත් පිළිගැනීම. එතකොට මොනවද මේ නිරන්තරයෙන් අගය කිරීම, පිළිගැනීම, ඒ වගේ තමයි මේ හතරවෙනි කොටුවේ ඒ කියන සම්මානනීය අවශ්‍යතා විදිහට හඳුන්වලා තියෙනවා. ඒකට අවසාන කොටුවේ තියෙන පුතේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතා. මම මේ නෝට් එක ඔයාලට අනිවාර්යයෙන්ම දෙනවා. යටින් තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එකෙන් ඔයාලට මේ නෝට් එක සම්පූර්ණයෙන්ම ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන පැහැදිලි නැහැ කියලා කිසි විදිහකවත් අවුල් වෙන්න එපා. ආත්ම පරිපූර්ණ අවශ්‍යතා කියන්නේ පුතේ තමන් තෘප්තිපත් වෙන තැනක් තියෙනවනේ කොතනක හරි. පරමාදර්ශී චරිතයක් වීම, ජීවන තත්ත්වයකට අඛණ්ඩ වර්ධනය කරගෙන ඕ වගේ ආගමික පසුබිම නිවැරදිව චින්තනයකට හදා ගැනීම. ඒ වගේ කියන්නේ තමන්ගේ සංස්කෘතිය, තමන්ගේ ආගම, තමන්ගේ දෙමව්පියන් ඒ තමන් හා සම්බන්ධ දේවල් ටිකක් තියෙනවනේ. ඒ සම්බන්ධ දේවල් ටිකට අදාළ අවශ්‍යතා ටිකක් තමයි මේ පළවෙනි කොටුවේ දාලා තියෙන්නේ. එතකොට පුතේ මම මේ වැඩිපුර මේක හඳුන්වන්න යන්නේ නැහැ. මේක වැඩිපුර වුමනාවක් තියෙනවා නම් මම පහලින් කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් මම ඔයාලට වීඩියෝ එකක් වැඩිපුර දාන්නම්. දැනට මේක අවශ්‍ය නැහැ කියලා මට හිතෙනවා. අපි ඊට පස්සේ අවශ්‍යතාවත් එක්කම එන සංකල්පයකට යමු. ඒ තමයි වුමනාව. අවශ්‍යතාවත් එක්කම අවශ්‍යතා හා වුමනාව. අවශ්‍යතා තියෙනවා නම් අනිවාර්යයෙන් මෙතන වුමනාවකුත් තියෙනවා. එතකොට වුමනාව කියන්නේ මොකක්ද කියලා අපි බලමු. මිනිස් අවශ්‍යතා සපුරා ගන්න විවිධ ආකාර. ඒ කියන්නේ මොනවද පුතේ?
හැම වෙලේම කියනවා වගේ තීරිය කටපාඩම් කරගන්න යන්න එපා. මනෝමයෙන් මතක සටහනක් විතරක් දාන්න, කෙටි නෝට් එකක් ඔලුවට දාගන්න. මොකද්ද මේ කියන කාරණාව කියලා. එතකොට මොනවද කියන්නේ දැන් අවශ්‍යතාව ටික තියෙනවා මෙතන පළවෙනි කොටසේ. එතකොට ඒකට අදාළ උවමනා ටික තමයි මේ මම දාලා තියෙන්නේ. එතකොට පුතා දැන් මෙතන මොකද්ද උවමනා කියලා කියන්නේ? මිනිස් අවශ්‍යතා සපුරා ගන්න විවිධ ආකාර. එතකොට විවිධ ආකාර තමයි මේ අවශ්‍යතාවය තමයි ආහාර. ආහාර සපයා ගන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. එක ආහාරයක් නෙවෙයි තියෙන හැම මිනිහම එකම ආහාර නෙමෙයි කන්නේ. එක පොදු නෑ. ආහාර කියන දේ සමහරක් කනවා බත් විතර. සමහරක් කනවා පාන් විතර. සමහරක් කනවා ඉන්දියාව. ඒක කොහොම හරි ආහාර කියන දෙයට කැටගරි කරපුවම ගොඩක් ඒකේ යටතේ ගොඩක් දේවල් තියෙනවනේ. ඒවා තමයි උවමනා කියන්නේ. ඒ කියන්නේ අපි අවශ්‍යතාවයක් මොකක් හෝ අවශ්‍යතාවයක් සපුරා ගන්න විවිධ ක්‍රම තියෙනවා. ඇඳුම් ගත්තත් ඒ එක එක සයිස් ඇඳුම්, එක එක විලාසිතා ඇඳුම්, එක එක එතකොට එක එක වර්ගයේ ඇඳුම්, බ්‍රෑන්ඩ් එක හැමදේම බලනවානේ. අන්න ඒක තමයි උවමනාව කියලා කියන්නේ. කියන්නේ අපි අවශ්‍යතාව සපුරා ගන්න ක්‍රමය. හරි අපි දැන් බලමු උවමනාවල ලක්ෂණ මොනවද කියලා. අසීමිත වෙනවා. ඕනේ පුතේ. අවශ්‍යතාව සීමිත වෙනවා නම් අනිවාර්යයෙන්ම උවමනා අසීමිත වෙනවා. හේතුව අවශ්‍යතාව සපුරා ගන්න විවිධ ක්‍රමනේ උවමනා. ඒ කියන්නේ එක ක්‍රමයක් නෙමෙයි තියෙන්නේ මේ අවශ්‍යතාව සපුරා ගන්න විවිධ ක්‍රම තියෙනවා. ආහාර ගත්තොත් බත් පාන් ඔය වගේ ගොඩක් තියෙනවනේ. එහෙම වුණාම පුතේ ඒ උවමනා සීමිතක් නෑ. මිනිහගෙන් මිනිහට වෙනස් වෙනවා. එහෙම වුණාම සීමිත බවක් අපිට සලකන්න බෑ. ඒ වුණාම කියන්නේ අසීමිතයි තමයි. උවමනා සීමිතයි. ඊට පස්සේ විවිධයි. කෙනාගෙන් කෙනාට වෙනස්. ආදායම මට්ටමින් මට්ටමට වෙනස්. අවශ්‍යතාව එහෙම නෑනේ. සෑම මිනිසෙකුටම ජීවත් වෙන්න පුළුවන්. අවම දේවල් ඒ හැම මිනිහෙකුටම පොදුයි. හැබැයි උවමනා එහෙම නෑ. කියන අවශ්‍යතාව සපුරා ගන්න විවිධ ක්‍රම. ආදායම මට්ටමින් මට්ටමට සමාජ සංස්කෘතියට එතකොට රටින් රටට වෙනස් වෙනවා. අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. එතකොට කෙනාගෙන් කෙනාට වෙනස් වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම විවිධයි. ඒකින්ද උවමනා විවිධයිලු. ඊට පස්සේ අවශ්‍යම සපුරාගත යුතු නොවේ. පොතේ අවශ්‍යම සපුරාගත දේවල් මොනවද? අවශ්‍යතා. කියන්නේ ජීවත් වීමට අත්‍යවශ්‍ය දේවල් තමයි අවශ්‍යතා. උවමනා එහෙම නැහැනේ. අවශ්‍යතා සපුරා ගන්න විවිධ ආකාර කියන්නේ උවමනා නම් උවමනා හැම වෙන්න විදියක් නැහැනේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම අවශ්‍යයෙන්ම සපුරාගත යුතු නොවිය යුතු දේවල් තමයි උවමනා. ඔය එක ක්‍රමයකින් අපිට මේ ඕන ක්‍රමයක් තෝරගන්න පුළුවන්. ඒකින්ද උවමනා අත්‍යවශ්‍ය නැහැ. අත්‍යවශ්‍ය වෙන්නේ අවශ්‍යතාව විතරයි. නිර්මාණය කළ හැකි වීම. ඕනේ පුතේ. ඇත්තටම අත්‍යවශ්‍ය දේවල් ටිකක් නේ අවශ්‍යතාව. එතකොට ඒ ටික විතර සපුරගත්තම ඇතිනේ. දැනටමත් නිර්මාණය කරලා තියෙන හින්දානේ උවමනා කියන සංකල්පයක් උනත් ඇවිල්ලා තියෙන්නේ. ඒකින්ද නිර්මාණය කළ හැකි වීම කියන එක තාර්කිකයි. අනිවාර්යයෙන්ම තාර්කිකයි. අනිවාර්යයෙන්ම උවමනා කෙනාට නිර්මාණය කළ හැකියි. ඒක මනෝමයෙන් එන දෙයක්. තමන්ට තමන්ගේ රුචිය අනුව, තමන්ගේ ආදායම් මට්ටම අනුව, තමන්ගේ සමාජ සංස්කෘතිය අනුව තමාට උවමනාව සපුරා ගන්න මේ නිර්මාණය කළ ගන්න පුළුවන්. මොකෙන්ද අපි අවශ්‍යතාව සපුරා ගන්න කියන්නේ. එතකොට ඒකත් පැහැදිලි. සමාජ බලවේග මගින් වෙනස් කළ හැකි වීම. අනිවාර්යයෙන්ම සමාජ බලවේග මගින් වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ සමාජ සංස්කෘති ගොඩක් ලංකාවේ තියෙනවා. ඔය සංස්කෘතියට ආහාර රටාව ගන්න අවශ්‍යතාවක් තමයි ඔය හැම මිනිහෙම ආහාර ගන්න ජීවත් වෙන්නේ. ඒතර ජීවත් වීමට අවශ්‍ය දේ තමයි ආහාර. ඒතර ආහාර ගන්න ක්‍රම ගොඩක් තියෙනවා ඔය සංස්කෘතියට. නැත්තම් ගන්නකො ආගමික වශයෙන්. ලංකාවේ තියෙන ආගමික කොටස් ටිකෙන් එක කොටස් ආහාර ගන්න විදිය බලන්නකො. එහෙම වුණාම තේරෙනව නේද සමාජ බලවේග. ඒ කියන්නේ ඒ වගේ බලවේගයකට වෙනස් කළ හැකි දේවල් තමයි උවමනා කියන්නේ. ආහාර කියන දේ වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ අවශ්‍යතාව වෙන්නේ. හැබැයි ආහාර ගන්න විවිධ ආකාර වෙනස් කරන්න පුළුවන්. ඒකින්ද සමාජ බලවේග මගින් වෙනස් කළ හැකි වීමත් උවමනාවල ලක්ෂණයක් විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍යතාවල උවමනාවල වෙනස්කම් කියන්නේ ලක්ෂණ ටිකම වෙනම දාගත්තම අපිට පැහැදිලි වෙනවා. ළඟම තියාගත්තම අපිට පැහැදිලි වෙනවා කොහොමද දෙකේ ගැළපීම සංසන්දනය කොහොමද කියලා. අවශ්‍යතා සීමිතයි. අපි කතා කරන්නේ මේ හැම එකක්ම අපි කතා කරලා තියෙන්නේ. එතකොට පුතේ අවශ්‍යතා කියන්නේ මොකද්ද? ඔළුවේ චූටි නෝට් එකක් දාගන්න දැනට ලොකුවට හිතන්න යන්න එපා. තාම අපි ආරම්භයේ විතරයි. මේ ආරම්භයේදී ගොඩාක් දේවල් කටපාඩම් කරගන්න යන්න එපා. එහෙම වුණොත් ගොඩක් අමාරු වෙනවා මේ විෂය නෙවෙයි වාණිජ්‍ය විෂය ධාරාවම අමාරු වෙනවා එහෙම වුණොත්.
ඒකෙන්ද දැනට පොඩි නෝට් එකක් ඔළුවේ අදහසක් විතරක් තියාගන්න. එතකොට අවශ්‍යතාව කියන්නේ මොනවද? ජීවත් වීමට අවශ්‍ය දේවල්. ඒවට අදාළ ලක්ෂණ ටිකක් තියෙනවා මෙතන. ඌමනාවලට අදාළ ලක්ෂණ ටිකක් තියෙනවා මෙතන. එතකොට අවශ්‍යතාව සපුරා ගන්න විවිධ ක්‍රමනේ ඌමනා. අපි දැන් ගොඩාක් වෙලාව ගැන කතා කරා. එතකොට සීමිතයිලු, අසීමිතයිලු, පොදුයිලු, විවිධයිලු ඔය ඔක්කොම කාරණා එන්නේ පුතේ. අවශ්‍යතාව සපුරා ගන්න විදිහ, ආදායම් මට්ටම් ඔය වගේ චූටි කාරණා ටිකක් හින්දා විතරයි. මෙයාම කියන්නේ අවශ්‍යතාව ඌමනා වලින් වෙනස් වෙන්නේ. ඌමනා කියන්නේ විවිධ දේවල්. ඒකින්ද මේක ගොඩාක් ඔලුවට දාගන්න try කරන්න යන්න එපා. මේකේ චූටි නෝට් එකක්, ෂෝට් නෝට් එකක් මම යටින් ලින්ක් එකේ දාන්නම් අනිවාර්යෙන්ම ඔයාලට. මුළු පාඩමේම මම කතා කරන මුළු පාඩමේම නෝට් එකකුයි ෂෝට් නෝට් එකකුයි ප්‍රශ්න ටිකකුයි අනිවාර්යෙන්ම දාන්න. ඒක ටික ගන්න, අරන් බලන්න. ඊට පස්සේ පුතේ අපි කතා කරන්න ඕන මාතෘකාව තමයි නිෂ්පාදිතය. අවශ්‍යතා ඌමනා තෘප්තිමත් කිරීමට අනිවාර්යයෙන්ම නිෂ්පාදිතයක් තිබිය යුතුයි. නේද? ඒ කියන්නේ අවශ්‍යතා හා ඌමනා නැත්තම් අවශ්‍යතා කියන්නේ අවශ්‍යතා සපුරා ගන්න විවිධ ක්‍රමනේ ඌමනා. ඒකට ඌමනාවක් පුතේ එක ඌමනාවක් ගත්තම ඒක නිෂ්පාදිතයක්. මොකක් හෝ නිෂ්පාදිතයක්. ඒකට නිෂ්පාදිතයක් කියන්නේ මොකක්ද? අපි නිර්වචන බලමුකෝ. මේ අවශ්‍යතා ඌමනා තෘප්තිමත් කරන වෙළඳ පොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් තමයි නිෂ්පාදිතයක් කියන්නේ. වෙළඳ පොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් නිෂ්පාදිතයක්. ඒක පුතේ ඉන්නකො මම මෙහෙම පැහැදිලි කරන්නම්කෝ. කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ භාණ්ඩයි සේවයි කියලා. එතකොට සේවත් නිෂ්පාදිතයක් මෙතන වෙනවා. භාණ්ඩත් නිෂ්පාදිතයක් වෙනවා. භාණ්ඩ කියන්නේ පුතේ භාණ්ඩ මම ඉස්සරහට කතා කරන්නම්. දැනට මම මෙහෙම යන්නම්. නිෂ්පාදිතය කියන එක ස්පෘශ්‍යව අස්පෘශ්‍ය වෙන්න පුළුවන්. හැබැයි අවශ්‍යතාව හෝ උවමනාව නැත්තම් අවශ්‍යතාවට අදාළ උවමනාවට අදාළ අවශ්‍යතාව අනිවාර්යයෙන්ම සැපිරෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම නිෂ්පාදිතය. ඒක සමහරක් වෙලාවට ස්ථානයක් එක්කෝ අදහසක්. හිතන්නකෝ ස්ථානයක් විදිහට මල්වත්ත අදහසක් විදිහට ධර්මදේශනය. එන් ඒ වගේ ඒ කියන්නේ උවමනාවක් මේ කියන්නේ උවමනාව තෘප්තිපත් කිරීමට අවශ්‍ය දෙයක් වෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම නිෂ්පාදිතයක්. ඒක මේ භාණ්ඩ හෝ සේවා මතම නෙමෙයි තවත් එහාට තියෙනවා. ඒ කියන්නේ මොනවද? ස්ථාන, අදහස්, කාලය ඔය වගේ දේවල් ඔක්කොම නිෂ්පාදිතයක් විදිහට ගන්න පුළුවන්. හැබැයි දැනට අපි ව්‍යාපාර අධ්‍යයන විෂයට අදාළව කතා කරන්නේ භාණ්ඩ සේවා විතරයි. භාණ්ඩ සේවා කතා කරනකොට අපිට පුතේ ඉස්සරම භාණ්ඩයක් කියන්නේ මොකද්ද කියලා කතා කරන්න වෙනවා. භෞතික පැවැත්මක් ඇති, ගබඩා කළ හැකි, සපයන්නාගෙන් වෙන් කළ හැකි සමජාතිය වන භාණ්ඩ වේ. වන දෑ භාණ්ඩ වේ. හරිද? ඒ කියන්නේ මොකද්ද? භෞතික පැවැත්මක් තියෙනවා. ඒ කියන්නේ පුතේ මොකද්ද? අල්ලන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අහු වෙනවා. කියන්නේ අපිට පේනවා, දකිනවා අනිවාර්යයෙන්ම අල්ලන්න පුළුවන් ඒ වගේ දෙයක් තමයි. ඒකට මේක ගබඩා කරලා අනිවාර්යයෙන්ම ගබඩා ගන්න ගබඩා පහසුකමත් ඕනිමනේ. අල්ලන්න පුළුවන් නම් ඉඩකඩක් වුමනා වෙනවා නම් භෞතික නම් ගබඩාවක් තියෙන සපයන්නාගෙන් වෙන් කළ හැකි. ඒ කියන්නේ සපයන්නා දැන් ඔය හිතනවා සබන් කැටේ හදන කෙනාම ගෙනත් දෙන්න ඕනේ නැහැ නේ අපිට. අපිට ඒක ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඕන තැනක තියෙනවා. ඒක තමයි මෙතන කියලා තියෙන එහෙම දේවල් තමයි භාණ්ඩ කියන්නේ. ඒකට භාණ්ඩවල උදාහරණ ටිකක් තියෙනවා. භාණ්ඩවල ලක්ෂණ තමයි පුතේ භෞතික පැවැත්මක් තිබෙනවා. මම අර කිව්වා වගේ අල්ලන්න පුළුවන් ඒ වගේ දේවල්. ඊට පස්සේ ගබඩා කළ හැකි වීම. ඊට පස්සේ තමයි සපයන්නාගේ වෙන් කළ හැකි වීම. අනිවාර්යයෙන්ම ඔය කරුණු තුන ඔළුවේ තියාගත්තා නම් ඔයාලට පුළුවන් භාණ්ඩයක් කියන්නේ මොකද්ද කියලා දල අදහසක් ඔළුවට දාගන්න. ඊට වචන කොයි වෙලාවක කඩපාඩම් කරන්න යන්න එපා. අදාළ කරුණු ටික විතරක් ඔළුවට දාගන්න. කඩපාඩම් කරගත්තොත් ප්‍රශ්නයක් වෙනවා. ඊට පස්සේ පුතේ අපිට පුළුවන් සේවා. දැන් භාණ්ඩ ගැන කතා කරා. ඊට පස්සේ සේවා. සේවාවක් කියන්නේ මොකද්ද? එක් පාර්ශවයක් විසින් තවත් පාර්ශවයක් වෙත ලබා දෙන ක්‍රියාවක් හෝ ක්‍රියාවලියක්. මොකද්ද මේ සේවාවක් කියන්නේ එතකොට? එක් පාර්ශවයක් විසින් තවත් පාර්ශවයක් වෙත ලබා දෙන ක්‍රියාවක් හෝ ක්‍රියාවලියක්. ඒ කියන්නේ පුතේ මෙතන වෙන්නේ දැනුම හුවමාරු කරගන්න. දැන් මේ මම දැන් කරන්නේ. මෙතන නම් මෙතන වෙනම දෙයක් තියෙනවා. මෙතන කතා කරන්න ඕන වෙනම දෙයක් තියෙනවා. ඒක මම හිමීට ඔයාලට තේරුම් කරලා දෙන්නම්. දැන් මොළුවට දාන්නේ මේ වීඩියෝ එකක් මේම ආකාරයෙන් උගන්වනකොට පොඩ්ඩක් ඒක වෙනස් වෙනවා. ඒත් ගුරුවරයෙක් ඔයාලට උගන්වනකොට ගුරුවරයා කියන පාර්ශවය විසින් ශිෂ්‍යයා කියන පාර්ශවය වෙත
ලබා දෙන ක්‍රියාවලියක් තමයි සේවාවක් කියන්නේ. ඒතකොට එතන ගුරු සේවය, වෛද්‍ය සේවය, සේවාවක් කියන්නේ ඒ වගේ දෙයකට. ඒ කියන්නේ අපි දන්න දෙයක් හෝ දන්න දෙයක් හෝ නොදන්න දෙයක් අපිට කියලා දෙනවා නම් නැත්තම් සේවාව කියන්නේ අපිට අවශ්‍ය උවමනාව අපිම ගිහින් ගන්නවා නම් එතෙන්දින් ඇති වෙන්නේ පුතේ සේවාව. ඒක ස්පෘශ්‍ය නෑ. අපි කතා කරමු උදාහරණ. භෞතික පැවැත්මක් නෑ මේවට. මේවා අනිවාර්යෙන්ම ගබඩා කර නොහැකි. සපයන්නාගෙන් වෙන් කළ නොහැකි. අන්න ඔතන තමයි මේකේ සේවාවල තියෙන ලොකුම ලක්ෂණය. මොකද්ද? සපයන්නාගෙන් වෙන් කළ නොහැකි. අනිවාර්යෙන්ම සපයන්නයි සැපයුම ලබන්නයි දෙන්නම සම්බන්ධ විය යුතුමයි මෙතෙන්දී සේවාවකදී. ඒක අනිවාර්යයෙන්ම සේවාවක ලොකු ලක්ෂණයක්. සපයන්න අනුව සේවාව වෙනස් වෙනවා. පැහැදිලිනේ. සේවාවක් කියන ගොඩාක් දේවල් මම කිව්වට ඔයාලා කිව්ව දෙයක් ඔලුවට දාගෙන මම අර O level වලට වාණිජ විෂය ධාරාව නොකරන අය අරමුණු කරගෙන තමයි මම මෙච්චර පැහැදිලි කරන්නේ. නැත්තම් මෙච්චර පැහැදිලි කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඊට පස්සේ පුතේ ඔන්න දැන් අපි කතා කරන්නේ මේ මොනවද? ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද කියලා මුලදින්ම. එතකොට අපිට ආව නේද මේ වගේ නිර්වචන දෙක. මතක ඇතිනේ. ඒ නිර්වචන දෙකේදී ඔයාලට මුලින්ම මේක කතා කරනකොට තේරුම් නැති වෙන්න පුළුවන්. හැබැයි දැන් අපි දන්නවා කාරණා ටිකක්. අවශ්‍යතාව කියන්නේ මොනවද? උවමනා කියන්නේ මොනවද? නිෂ්පාදිතයක් කියන්නේ මොකද්ද? නිෂ්පාදිතයේ කොටස් මොනවද? භාණ්ඩ හා සේවා කියන්නේ මොනවද? අපි ඉගෙනගෙන ඉවරයි. එතකොට අපිට දැන් පුළුවන් ව්‍යාපාරයක් කියන එකේ නිර්වචනේ ඔලුවට දාගන්න. මම ඒකයි ඉස්සරවම නිර්වචනේ ඔලුවට දාන්න නැතුව ගියේ. ලාභ ලැබීමේ හෝ නොලැබීමේ අරමුණින් පවත්වාගෙන යන මිනිස් අවශ්‍යතා වුමනා සපුරාලීම සඳහා අවශ්‍ය භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරලා බෙදා හැරලා අලෙවි කරලා ඒ ඔක්කොම හා සම්බන්ධ ක්‍රියාවලිය තමයි ව්‍යාපාරයක් විදිහට හඳුන්වන්නේ. මම හිතන්නේ දැන් නම් ඔයගොල්ලන්ට ගොඩාක් පැහැදිලි ඇති අර කාරණාත් එක්ක ගත්තා. එතකොට දෙවෙනි කාරණාවක් තියෙන්නේ මිනිස් අවශ්‍යතාව වුමනා ඊට කිරීම සඳහා ඇති ඕනෑම ආර්ථික කටයුත්තක් ව්‍යාපාරයක් ලෙස හැඳින්විය හැකිය කියලා. එතකොට මම නම් 100% විශ්වාසයි අනිවාර්යයෙන්ම ඔයාලට දැන් මේ ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා ඔළුවට වැටලා ඇති. අපි දැන් කතා කරමු පුතේ ව්‍යාපාරවල ගති ලක්ෂණ මොනවද කියලා. දැන් ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා ගන්න. දැන් අපි පොඩ්ඩක් බලමු ලක්ෂණ මොනවද කියලා ව්‍යාපාරවල. විකුණුම් හෝ හුවමාරු වීම සිදුවේ. ව්‍යාපාරයක පුතේ ලක්ෂණයක් තමයි එක ලක්ෂණයක්ලු විකුණුම් හෝ හුවමාරුවක් සිදු වෙනවා. විකුණනවා කියන්නේ මොකද්ද? යම් දෙයක් විකුණනවා කියන සාමාන්‍යයෙන් අපි ළඟ තියෙන දෙයක් කෙනෙකුට දීලා එහා සමාන වටිනාකම ඇති දෙයක් අපි ගන්නවා. ඒක තමයි විකුණනවා කියන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ අපේ ගාව තියෙනවා බී විකුණලා අපි ඒව සල්ලි කරගන්නවා. ඒහා සමාන දෙයක් අපි ගන්නවා. ඒකට තමයි අපි විකුණනවා කියලා කියන්නේ. විකුණුම හුවමාරු වීමක් අනිවාර්යයෙන්ම සිදු වෙනවා. එතකොට විකුණීමේදී හුවමාරුව කොටව සිද්ධ වෙනවනේ. අනිවාර්යයෙන්ම හුවමාරුවක් වෙනවනේ. ඒ කියන්නේ අපි දෙයක් දෙනවා නම් අනිත් කෙනා අනිවාර්යයෙන්ම තව දෙයක් ඒහා වටිනාකමින් වටින දෙයක් දිය යුතුමයි. එතකොට ව්‍යාපාරවල ගති ලක්ෂණයක් විදිහට විකුණුම හුවමාරුවක් ව්‍යාපාරයක් වෙන්න නම් සිදු විය යුතුයි. භාණ්ඩ හා සේවා ගනුදෙනු වීම. අනිවාර්යයෙන්ම පුතේ ව්‍යාපාරයක් වුණාම භාණ්ඩයක් හෝ සේවාවක් අනිවාර්යයෙන්ම ගනුදෙනු විය යුතුයි. ඒ කියන්නේ විකුණන්න හුවමාරු කරගන්න ඕනිම. එතකොට ඒ ලක්ෂණෙත් හරි. ගනුදෙනුව අඛණ්ඩව සිදු වෙන්න ඕන. අන්න පුතේ වැදගත් ලක්ෂණය. ගනුදෙනුව කියන එක එකපාරක් කරලා නැවතුත් ඒක ව්‍යාපාරයක් වෙන්නේ නැහැ. ඒක විකුණුමක් විතරයි. ඒක ගනුදෙනුවක් විතරයි. හැබැයි මේක අඛණ්ඩව සිදු වෙනවා නම් දිගින් දිගටම එකම කියන්නේ එකම හුවමාරු දිගින් දිගටම සිදු වෙනවා නම් අන්න එතන ව්‍යාපාරයක් තියෙනවා. අන්න එතකොට ඒ ලක්ෂණේ පැහැදිලි වෙනවා. ලාභෙන් අභිප්‍රේරණය වීම. ඒ කියන්නේ පුතේ අභිප්‍රේරණය වෙනවා කියන්නේ සතුටු වෙනවා කියන වගේ තේරුමක් තමයි එතන තියෙන්නේ. ලාභෙන් අභිප්‍රේරණය වෙනවා කියන්නේ ලාභයත් සමග ව්‍යාපාර. ඒ කියන්නේ ව්‍යාපාර සාමාන්‍ය ලාභ ලබන ලාභ නොලබන කතාවක් කිව්වනේ අපි ඉස්සෙල්ලා. ඒත් එක්ක බලනකොට ලාභ ලබන කියන්නේ එක කොට්ටාසයක්. ඒකත් හා සම්බන්ධ කාරණාවක් තමයි මෙතන ලාභයෙන් අභිප්‍රේරණය වීම කියන්නේ. මේක වැඩි හිතන්න යන්න එපා. ව්‍යාපාරයක් වුණාම පුතේ අවදානමක් අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. හේතුව භාණ්ඩ සේවා ගනුදෙනු අඛණ්ඩව සිදු වෙනවා නම් ඒක ව්‍යාපාරයක් වෙන්න නම් එතෙන්දින් ගනුදෙනු අඛණ්ඩව සිදුවීමේදී අනිවාර්යයෙන්ම අවදානමක් තියෙනවාමයි. මොකද
දීර්ඝකාලීන පැවැත්මක් තියෙනවනේ. ඒ දීර්ඝකාලීන පැවැත්වීමේදී ගොඩාක් අවදාන ප්‍රශ්න වලට එනවා. මොන ප්‍රශ්න එනවද කියන්නේ අපිට ඒක මේ කාලෙන් කාලයට ප්‍රශ්න වෙනස් වෙනවා. ව්‍යාපාරය හා සම්බන්ධ මූලික ප්‍රශ්න ටිකකුත් තියෙනවා. ඒ ඊට අමතරව බාහිර ප්‍රශ්න ටිකකුත් තියෙනවා. ඔය ඔක්කොම ගලපගෙන යන්න නම් අනිවාර්යයෙන්ම අවධානමක් දරන්න ඕනේ. එහෙම බලපුවම ව්‍යාපාරයක් අනිවාර්යයෙන්ම ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් ව්‍යාපාරයක් තියෙනවා නම් එතන ව්‍යාපාරයක් තියෙන්න නම් අනිවාර්යයෙන්ම අවධානමකුත් තියෙනවා බල. ව්‍යාපාරවල ගති ලක්ෂණවල උවමනා නිර්මාණය කිරීම ඇත්තනේ. උවමනාවක් අපිට පුළුවන් අවශ්‍යතාව සපුරා ගන්න විවිධ ක්‍රම උවමනාවක් අලුත්ම උවමනාවක් නිර්මාණය කරලා අපිට ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන්. නැත්තම් තියෙන ව්‍යාපාරයකින් අලුත් උවමනාවක් නිර්මාණය කරන්නත් පුළුවන්. ඒක තමයි මෙතන මේ කියලා තියෙන්නේ. ආර්ථික කටයුත්තක් වෙනවා අනිවාර්යයෙන්ම ආර්ථිකයට සම්බන්ධ කටයුත්තක් වෙනවා. නේ ව්‍යාපාරයක කියන්නේ ගනුදෙනුවක් සිදු වෙනවානේ ආර්ථික ක්‍රියාවලියකට සම්බන්ධ දෙයක් සිදු වෙනවානේ. එහෙම වුණාම මේක අනිවාර්යයෙන්ම ආර්ථික කටයුත්තක්. ඊට පස්සේ පුතේ මම ඔයාලට මේ ගොඩාක් මේ තව ටිකක් පැහැදිලි වෙන්න ඒ කරුණු ටික තව ටිකක් පැහැදිලි වෙන්න මේ විදිහට දාලා තියෙන්නේ විකුණුම් හුවමාරු සිදුවීම සෑම ව්‍යාපාර භාණ්ඩ හා සේවා මුදල්මය අගයකට මත විකිණීම හුවමාරු සිදු කිරීම සෑම ව්‍යාපාරයේ දෙවෙනි කාරණේ තමයි භාණ්ඩ හා සේවා ගනුදෙනු වීම. සෑම ව්‍යාපාරයක්ම අන් අයට විකිණීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම හෝ මිලදී ගැනීම සිදු කරයි. ඊට පස්සේ ගනුදෙනු අකණ්ඩු සිදුවීම අකණ්ඩ පදනමක් මත දිගින් දිගටම භාණ්ඩ හා සේවා ගනුදෙනු සිදු කරයි නම් ඒ ව්‍යාපාරයක් ලෙස හඳුන්වනවා. ලාභය අභිප්‍රේරණය ව්‍යාපාරයේ මූල්‍යමය වශයෙන් ව්‍යාපාරික වර්ධනයනුත් අභිප්‍රේරණය වීම. අවදානමත් තිබීම ලාභ ලැබීමට ඇති අවශ්‍යතාව ලාභ සිදුවීමට ඇති හැකියාව නිසා ව්‍යාපාරයට අවදානම් ඇතිවීම. උවමනා නිර්මාණය කිරීම මිනිස් උවමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිපදවීම ව්‍යාපාරයේ විසින් සිදු කිරීම. මෙන්න මේ කාරණා ටික මම ඔයාලට අර ඉස්සලා කතා කරපු ටික වැඩි පැහැදිලි වීමක් සඳහා තමයි මම චුට්ටක් හිතලා මේ ටික දාලා තියෙන්නේ. එතකොට මම හිතන්නේ ගොඩාක් තේරෙන්න ඇති මම කියපු කාරණා මම හිතනවා පළවෙනි පාඩම මූලික සංකල්ප පැහැදිලි වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. නොතේරෙන තැනක් හරි ප්‍රශ්න සහගත තැනක් හරි තියෙනවා නම් පහළ කමෙන්ට් බොක්ස් එකේ ඒක දාන්න මම ඔයාලට අනිවාර්යයෙන් මේකට රිප්ලයි කරනවා. ඒ වගේම මේ පාඩමට අදාළ PDF note එකක් අවශ්‍ය කෙනෙකුට පහළ link එකකින් ලබා ගන්න පුළුවන් අනිවාර්යයෙන්. මේ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා වැදගත් වෙයි කියලා හිතනවා ෂෙයා කරන්න යාළුවන්ට උනවත් ගන්න අනිවාර්යයෙන්ම. එහෙනම් බොහොම ස්තුතියි. සුබ දවසක් සුබ අනාගතයක්.